අද වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ AI image generate කරන්න පුළුවන් platform එකක් ගැන. ඒ AI platform එකෙන් අපිට පුළුවන් මෙන්න මේ side එකෙන් පෙන්නනා වගේ AI image generate කරන්න. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව YouTube intro එකට ගිහිල්ලා බලමු කොහොමද මේ platform එකට හරියට sign up වෙලා මේ වගේ AI image generate කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම කතා කරන්නේම අදවි වීඩියෝෙන් කතා කරන AI platform එකේ කොහොමද හරියට register වෙන්නේ කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕනේ මෙතන Google search bar එකට ගිහිල්ලා search කරගන්න ඕනේ Leonardo AI. Leonardo AI කියලා search කරගෙන enter button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම interface එකක් එනවා. මෙතන තියෙනවා Leonardo AI generator create art image and video කියලා. ඒ text එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් පෙන්නනවා. මේකේ තියෙනවා මෙතන get started කියලා. අන්න ඒ button එක උඩ click කරන්න. ඔයාලට ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම තියෙනවා sign up or login with කියලා. ඊට පල්ලෙහෙන් තියෙනවා button නැත්නම් icon වගේක් තියෙනවා Apple, Google, Microsoft කියලා. ආයෙ යටින් තියෙනවා email password කියලා. කියන්නේ email password දීලා අපිට මේකට already ඔයාලට account එකක් තියෙනවා නම් sign වෙන්න පුළුවන්. එහෙනම් අපි අලුතෙන් account එකක් හදන නිසා මෙතන තියෙනවා Google කියලා බටන් එක. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලා ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ Gmail account එක තෝරන්න එනවා. එතනින් ඔයාලගේ Gmail account එක තෝරන්න. ඊට පස්සේ continue button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට Leonardo AI website එකේ account එක create කරන බලා ගන්න පුළුවන්. හරි දැන් අපි නිවැරදිව Leonardo AI website එකේ account එකක් හදාගත්තා. අපි දැන් බලමු කොහොමද image generate කරන්න කියලා. image generate කරන්න කලින් අපට මෙහෙම message එකක් එනවා let's pick your username. කියන්නේ ඔයාලා මෙතනට username එකක් type කරගන්න. මම මෙතන type කරනවා ravishkainsite 321 කියලා. ඊට පස්සේ select your interest. ඒ කියන්නේ ඔයාලා මේකෙන් කරන්න යන දේ මොකක්ද කියලා මේ අහන්න. මම මෙතන art marketing fashion product design වගේ ටිකක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතන අර අපි කලින් කරපු type කරගත්ත name එක කලින් use කරපු එකක්ද නැති එකක්ද කියලා මෙතන පෙන්නනවා. මෙතන කොළ පාට වෙලා තියෙන්නේ කලින් මේ name එක use කරලා නැහැ. මෙතන තියෙනවා username available. කියන්නේ මේ username එක හරියනවා අපේ account එකේ username එකක් විදිහට ගන්න. මෙතන තියෙනවා allow Leonardo AI to send me marketing email such as news letters and updates. ඒ කියන්නේ update වෙන දේවල් වගේ දේවල් අපට email එකට ගෙන්න ගන්න කැමති නම් මෙතන තියෙන notification button එක මෙතන තියෙන button එක click කරන්න කියනවා. මම මේක දාගත්තා. දැන් මම next button එක click කරනවා. හරි ඊට පස්සේ ඔයාලෙන් අහනවා which role best describes you. Your feedback will help us improve our product and develop new features.
ඉගැන්නේ ඔයාලා පර්සනල් යස් කරනවද ප්‍රොෆෙෂනල්ද අදද ඩිවලොපෝද ගැන වාල මේක පාපිච්චි කරන්නේ කොහොමද ප්‍රොෆෙෂනල් තත්ේ වැඩකට වගේ යස් කරන නම් වාටහෙන් පුළුවන් එනි කැම දෙක සිලෙක්ටර ගන්න පුළුව මම මෙතන පර්සනල් යස් කරන්න නිසා මම මෙතන තියෙනවා එන්තසිස්ට් කියලකත් තියෙනවා අන්නෙගුල කලික් කරනවා ඊට පස්සේ ඩන් කියල බර්ණය ඇතින එකුල කලික් කරගන්න හරි දැන් අපේ ඊට පස්සේ තියෙනවා term of service කිය ඊට පස්සේ අහනවා please review and accept our terms of service for transparency and regulatory compliance මම මෙතන දෙනවා accept term of service කිය අනිගොල්ලෝ ක්ලික් කරනවා දැන් අපි කවුන්ට එක හදාගෙන ඉවරයි දැන් අපි බලමු කොහොමද වෙබ්සයිටෙන් ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න කියලා මෙතන තියෙනවා AI tool කියලා අන්න ඒක තියෙනවා image creation කියලා එකක් තියෙනවා අන්න ඒගොල්ලෝ ක්ලික් කරගන්න හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා අපි ඉමේජ් එකක් ජෙනරේට් කරන්න කලින් මේකේ තියෙන දේවල් ගැන පොඩ්ඩක් බලමු මෙතන තියෙනවා image dimensions කියලා ඉගැන්න ඔයාලගේ ඉමේජ් එකේ සයිස් එක දෙකට තුනද එකට එකද 16ට 9ද නැත්නම් වෙන විදිහක් කස්ටම් විදිහකට හදාගන්න පුළුවන් මම දැනට දීලා තියෙන්නේ එකට එක කියලා ඊට පස්සේ තියෙනවා number of image ඔයාලා එකපාරකට image කීයක් generate කරනවා ඒ කියන්නේ එක ටෙස්ට් එකකට සාමාන්‍ය image මේකේ මෙයාලා දීලා තියෙන්නේ නම් image 4ක් කියලා මම ඒකත් එහෙමම තියෙනවා හරි දැන් අපි මෙතන ටෙක්ස්ට් එකක් ටයිප් කරලා බලමු කොහොමද image එක generate කරගන්නේ කියලා මෙතන තියෙනවා type a prompt කියලා එකක් තියෙනවා ඔයාලට ඒක හොයාගන්න ලේසි මේ ජෙනරේට් කියන එකට එහා පැත්තෙන් තමයි ඒක තියෙන්නේ ඊට පස්සේ මම මෙතන දැන් ටයිප් කරනවා dog is bringing something කියලා මම මෙතන සර්ච් කරගන්නවා dog is හරි මම දැන් ටෙක්ස්ට් එක ටයිප් කරගත්තා ඊට පස්සේ ඔයාලට එහා පැත්තෙන් තියෙනවා ජෙනරේට් කියලා බටන් එක ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න හරි ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඉමේජ් ටික ජෙනරේට් වෙනවා තාම ජෙනරේට් වෙලා ඉවර නෑ ඉමේජ් ටික ජෙනරේට් වෙනකන් අපි බලමු මේකේ තව එක දෙයක් තියෙනවා මෙතන උඩින් තියෙනවා කොයින්ස් ඒ කොයින්ස් මං එකකවුන්ට් එක හදාගත්තම 150ක් තියෙනවා තිබ්බා ඒ කියන්නේ දවස ගානේ කොයින්ස් 150 ගානේ හම්බෙනවා ආය 150 ගානේ හම්බෙනවා කොයින්ස් 24ක් එක ඉමේජ් එකකට වැය වෙනවා ඒ කියන්නේ 150න් අපට සාමාන්‍යයෙන් ඉමේජ් දවසකට පුළුවන් 5ක් 6ක් වගේ හදාගන්න පුළුවන් ඉමේජ් ඊට පස්සේ විතරයි මේක ගැන කතා කරන්න තියෙන්නේ දැන් අර අපි ක්‍රියේට් කරන්න දුන්න ඉමේජස් ක්‍රියේට් කරලා තියෙනවා හරි දැන් අපි ඉමේජ් එක ජෙනරේට් කරගත්තානේ දැන් අපි ඉමේජ් එක අපේ ඩිවයිස් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද බලමු ඔයාලට දැන් ඉමේජ් එක ජෙනරේට් කරගත්තට පස්සේ ඒ ඔයාලට කියන්නේ මෙතනින් මේ හතරෙන් කැමති ඉමේජ් එකක් ඔයාලා සිලෙක්ට් කරගෙන
ඔයාලට එතන තියෙනවා අයිනි ගැන මුලින්ම තියෙනවා ඩවුන්ලෝඩ් ඉමේජ් කියලා පෙන්නවා ඒකුඩ එක පාර කලික් කරගන්න හරි දැන් ඔයාලට පෙන්නවා මෙතන ඉමේජ් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි බාපි දැන් බලමු කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එක මොන වගේද කියලා බලමු මේ විදිහට තමයි අපි අද ප්ලට්ෆෝර්ම් එක හරහා AI ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න අපි දැන් අපි කතා කරන්නේ ඉමේජ් එකක් ජෙනරේට් කරලා අපේ ඩිවයිස් එකම ඩවුන්ලෝඩ් කරගන්න විදිහ අද වීඩියෝෙන් අපි ගෙනාවේ කොහොමද මේ වගේ AI ප්ලට්ෆෝර්ම් එකක් යූස් කරලා මේ වගේ AI ඉමේජ් ජෙනරේට් කරලා කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි අපි දැන් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. දැන්ම ගිහිල්ලා ravishkainsite YouTube channel එක subscribe කරලා ඔයාලට තියෙන ප්‍රශ්න ගැල්ලු පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් එකක් දාලා like එකක් දාලා තවත් මේ වගේ වීඩියෝ යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. පල්ලෙහා අපේ community තියෙනවා Watsaapp community, Telegram community, Instagram, Facebook වගේ community තියෙනවා. ඒවට join වෙලා ඉන්නත් අමතක කරන්න එපා. මොකද අපේ channel එකේ updates ඒ වගේ follow කරනවා. එහෙනම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන community වලට join වෙන්න. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න ravishkainsite YouTube channel එකෙන්